ඊයේ ගියා ස්ට්‍රොබෙරි ෆාම් එකකට ස්ට්‍රොබෙරි පිකින් වලට. ඉතින් ස්ට්‍රොබෙරි ගොඩක් තිබුණ නිසා මම හිතුවා ස්ට්‍රොබෙරි ස්මූති එකක් හදන්න. මෙන්න මේ වගේ බ්ලෙන්ඩර් කප් එකකට ස්ට්‍රොබෙරි ටික ඔක්කොම හෝදලා ටිකක් දාගෙන ෆ්‍රෙෂ් මිල්ක් දාගෙන ඊට පස්සේ ඒකට අයිස් ක්‍රීම් ටිකකුත් දාලා මතක ඇතුව අයිස් කැටි ටිකකුත් එකතු කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ බ්ලෙන්ඩර් එකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. බලන්න මං ඒ අතරතුරේ පොඩි පෝස්ට් එකකුත් දැම්මා, ගණන් ගන්න එපා. ඊට පස්සේ මෙන්න මේ වගේ එක අරගෙන බලලා පොඩ්ඩක් බලන්න, පොඩ්ඩක් සීනි ගතිය මදි වගේ නම් චුට්ටක් තව අයිස් ක්‍රීම් ටිකක් දාලා ආයෙමත් මෙන්න මේ වගේ බ්ලෙන්ඩ් කරගන්න. මම සීනි දැම්මේ නැහැ, මොකද මං සීනි වලට ගොඩාක් කැමති ළමයෙක් නෙවෙයි නිසා. ඊට පස්සේ මේ වගේ ග්ලාස් අරගෙන ග්ලාස් වලට දාලා ඒක චුට්ටක් බලන්න තික් මදි නම් තව ෆ්‍රෙෂ් මිල්ක් ටිකකුත් මේ වගේ ඇඩ් කරගන්න. මම නම් ඉතින් දැම්මා. ඊට පස්සේ ඕක ටිකක් අයිස් ක්‍රීම් ටිකකුත් දැම්මට පස්සේ මෙන්න මේ වගේ ස්ට්‍රෝබෙරි පැත්තකින් බොරුවට ගහගන්න. ඔන්න ඔය විදියට තමයි ආවේ. අමතක කරන්න එපා ස්ට්‍රෝ එකක් දාන්න අමතක වුණානේ. මෙන්න මේ වගේ බොන්න..